බලන්න මේ විදිහට තමයි ප්‍රශ්න ටික එන්නේ. හරිද? බලන්න උදාහරණයක් විදිහට ගත්තාම making booze with rare animals sends man to prison. ඔන්න topic එක. ඔයාට paragraph එකක් දෙනවා. හරිද? You are given a paragraph. Paragraph එකක් දීලා you are asked 1 to 5 1 to 4 1 2 3 4 likewise ඔයාගෙන් ප්‍රශ්න වගේක් අහනවා. ඒකේ එයාලා A B C D කියලා question answer හතරකුත් දීලා තියෙනවා. ඒකෙන් සුදුසුම answer එක ඔයා තෝරන්න තියෙනවා. හරිද? සුදුසු answer එක ඔයා තෝරන්න තියෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් කම්පියුටර් බේස් ගත්තාම එතන ටික් එකක් දාන්න තියෙන අවස්ථා තියෙනවා. අන්න ඒ වගේ ගන්න. කියන්නේ ඉස්සරහින් කොටු සෙට් එකක් දෙන්නේ ටික් කරන්න. ඒ වගේ නැතුව ඔයා රයිට් කරන කියන්නේ පේපර් එක ලියනවා නම් ප්‍රශ්න අංකේ දාලා දැන් හිතමුකෝ මේක 10 වෙනි ප්‍රශ්නේ කියලා. 10 වෙනි ප්‍රශ්නේ අංකේ දාලා ඉස්සරහින් A ද B ද C ද D ද කියලා දාන්න තියෙන එච්චරයි. කිසිම වෙනසක් නැහැ. එතකොට හොඳට මතක ගන්න මේකේ ටෙක්නික් එකක් තියෙනවා. හරිද? ටෙක්නික් එකක් තියෙනවා මේකේ. මේක ඔයාලට පෙනෙයි. එතකොට බලන්න මේකේ අපි මේ ටෙක්නික් එක ඉස්සෙල්ලා බලමු. මේකයි ටෙක්නික් එක. guys අපි ඊට මේ ප්‍රශ්නේ කරමු. ඉස්සරවම ඔයා කරන්න ඕනේ අර ස්කිම් and ස්කෑන් කියන මෙතඩ් එක යූස් කරන්න ඕනේ. ඔයා ඉස්සරවම කරන්න ඕනේ ස්කිම්. මේ කියන්නේ නිකන් ක්වෙස්චන් එක අපි කියන්නේ ඡේදය උඩින් පල්ලෙන් නිකන් නෝමල් එකේ කියවලා දාන්න. පොඩි අයිඩියා එකක් ඔළුවට ගන්න. ඉස්සරවම පොඩි අයිඩියා එකක් ඔළුවට ගන්න කියවලා පැරග්‍රාෆ් එක. හරිද? ඊට පස්සේ ඔයා කරන්න ඕනේ වැදගත්ම දේවල් ටිකක් තමයි ඔයා පැන්සලෙන් මේක කරන්නේ පේපර් එකේදී අපි ඉස්සරහට ඔයා ෆිසිකලි පේපර් එකක් තියලා කරද්දි කරමු. දැන්ට මම නිකන් මෙන්ෂන් කරනවා පොඩි දේවල් ටිකක්. ඔයා අනිවාර්යයෙන්ම ලියනකොට ඒ කියන්නේ රීඩ් කරනකොට වැදගත් පොයින්ට්ස් තියෙන්නේ. වැදගත් පොයින්ට්ස් ටික අන්ඩර්ලයින් කරගන්න අවශ්‍යයි. වැදගත් පොයින්ට්ස් ටික අන්ඩර්ලයින් කරගන්න ඕනේ. මම දැන් කරලා පෙන්නනවා. ඊළඟට මතක තියාගන්න මේක හරිය ලේසි වෙන්න ප්‍රධාන හේතුවක් තමයි මේ පළවෙනි ප්‍රශ්නේ, දෙවෙනි ප්‍රශ්නේ, තුන්වෙනි ප්‍රශ්නේ වගේ යන්නේ ඕඩර් එකකට යන්නේ පල්ලෙහාට පිළිවෙලට යන්නේ. පළවෙනි රූලෙන් දෙකෙන් පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ තියෙනවා. දෙවෙනි රූලෙන් දෙකෙන් දෙවෙනි ප්‍රශ්නෙට උත්තරේ තියෙනවා. අන්න එහෙම තමයි යන්නේ. එතකොට ඔයා මොකද කරන්න ඕනේ? එකපාරක් මේක කියවන ගමන් පොඩ්ඩක් කීවර්ඩ්ස් ටික highlight කරගන්නවා, underline කරගන්නවා. ඊට පස්සේ question එකට යනවා. හරිද? question එකට ගිහිල්ලා question එකේ තියෙන අර පොඩ්ඩක් විශේෂ වගේ වචන තියෙනවා නම් ඒවා highlight කරගන්න. ඊට පස්සේ උඩ ඉඳලා කියවගෙන එන ගමන් අපි උත්තර ටිකට එකපාර යන්නේ නැහැ. උත්තර ටිකට එකපාර යන්නේ නැහැ. අපි question එක කියවලා ඒකේ keywords තියෙනවා ඒක highlight කරමු. සමහරලාට ඒ කියන්නේ ඒ keyword එකම ඡේදේ sentence වල තියෙන්නත් පුළුවන්. සමහරලාට ඒ keyword එකට ගැළපෙන synonym එකක් sentence එකේ තියෙන්නත් පුළුවන්. ඒ අදහස තියෙනවද කියලා තමයි ඔයා බලන්න ඕනේ. ඊට පස්සේ ඔයා මොකද කරන්න ඕනේ? question එක කියවුවා keywords ටික අල්ලගත්තා. නැවත paragraph එක කියවන ගමන් ටග් ගාලා ඒ අර අදාළ උත්තරේ එන point එකේ ඒ area එක highlight කරගන්න. ඒ area එක ඔයා පොඩ්ඩක් අල්ලගන්න. ඊට පස්සේ ඒක ගැන හොඳට information එක කියවලා උත්තර ටික බලපුවම තමුන්ට ටග් ගාලා උත්තරේ තේරෙනවා. හරිද? හරි. ඔන්න බලන්න එකක් අපි කරලා බලමු. අපි නිකන් කියවලා බලමු. Some drinks in southern Asia prefer their alcohol distilled with animal parts. මේ alcohol කතාව animal parts animal සතුන්ගේ ද්‍රව්‍ය අරගෙන මත්ද්‍රව්‍ය හදන එකක් ගැන කියයි. A tradition stemming from the supposed curative power of the creature's pride. Curative powers of creatures provide. මිනිසුන්ට ලොකු power එකක් දෙන කතාවක් කියනවා. මොනවද දන්නේ power එක අපි බලමු. Chinese media reported that a liquor manufacturer in Korea province එක hope to capitalize. කොහේරි ප්‍රදේශයක නමක් දීලා තියෙනවා. මේ අරක්කු හදන කෙනෙක්, මත්ද්‍රව්‍ය හදන කෙනෙක් capitalize on the custom by selling bottles of alcohol stuffed with parts of a rare species. ඒ කියන්නේ මොකක්ද ඔයා කියවද්දි තේරුම් ගන්න. මේකේ නිකන් දීලා තියෙනවා මේ කවුරු හරි ප්‍රදේශයක මිනිස්සෙක් මේ මිනිස්සුන් ඒ සත්තුන්ගේ ද්‍රව්‍ය දාලා ලොකු ප්‍රමාණ වලින් අරක්කු හදලා තියෙනවා. හරිද?
ඊට පස්සේ මේ ස්නේක් වයින් එකක් ගැන කියනවා made by drowning a live snake in alcohol. මේ ස්නේක් වයින් කියන එක අපි highlight කරගමු. ඒක හදන්නේ කොහොමද කියන්නේ? පණ තියෙන සර්පෙක් ගිල්ලලා ඒ වයින් එකේ ගිල්ලලු හදන්නේ. Can wine steeped with the bones of tigers? සමහරවිට මේ bones of tigers අපි කියනවා කොටින්ගේ මොනවද bones කියන්නේ? ඇටකටු අරගෙනත් මේක හදනවා කියලා තියෙනවා. බලන්න මෙතන හැම වචනෙම මම හැම වචනෙම අර්ථය වලට කියලා දෙන්න යන්නේ නැහැ. මම දන්නේ නැති නිසා නෙවෙයි හැම වචනෙම අර්ථය වලට වැදගත් නැහැ. key points ටික අල්ලගත්තොත් ඇති. Neither of these has proven medicinal value ඔන්න වැදගත් වෙනවා. neither කියන්නේ සාමාන්‍යයෙන් දෙකෙන් එකක්වත් නෙවෙයි කියන එක නේද? මේ දෙකෙන් එකක්වත් නෙවෙයි. ඒ කියන්නේ අර ස්නේක් වයින් එකවත් කොටියකින් හදන වයින් එකවත් එකක්වත් neither of these has proven medicinal value. මොකක්ද කියන්නේ? ඖෂධීය value එකක් තියෙනවා කියලා එකක්වත් පෙන්නලා නැහැ කියලා කියනවා. It is illegal in China to hunt, kill or trade protected animals. චීනේ මේ වගේ සත්තු මරණ එක විකුණන එක ඒවත් තහනම්. Last January police burst a manufacturer and confiscated 24 bottles of animal distilled alcohol. ගිය ජනවාරි පොලිසියෙන් මේ වගේ සත්තුන්ගෙන් හදන ඇල්කොහොල් 24ක් අල්ලලා තියෙනවා. He is been fined 50,000 yuan. උඩ දඩ ගහලා තියෙනවා යුවාන් 50,000. And sentenced to nearly 11 years in prison. අවුරුදු 11ක් prison එකට දාලා තියෙනවා. හරිද? ඔන්න බලන්න. ඔන්න ඔය වගේ තමයි ඒවා පැන්සලෙන් කරගන්නේ. තේරුණාද? සම්පත් තේරුණාද කියන එක? හරි. අපි කරනකොට බලමු. මම මේ කියලා දෙන්නේ මතක තියාගන්න. මම මේ කියලා දෙන්නේ ඔයාලට A to Z තේරෙන්න අවශ්‍ය නැහැ. මේ සමාට ඔයාලට ස්ක්‍රීන් එකේ මේ වීඩියෝ පොඩිවට පේනවා ඇති. මම මේ කියලා දෙන එක හොඳට අහගෙන ඉන්න. ඊට පස්සේ ඔයාලට වැඩේට යන්න පුළුවන්. තනියම. හරි බලන්න. දැන් අපි යනවා ප්‍රශ්නෙට. Some people believe that alcohol which include animal parts. මේ animal parts තියනවා කියලා කියනවනේ. ඒ තියෙන animal parts අපි බලමු මේ animal parts තියෙන කෑල්ල දිලා උඩින්. මෙන්න තියෙන animal parts කතාව. මම මේක නිල් පාටින් උඩින් සඳහන් කරා මෙන්න මේකේ තියෙන. එහෙනම් බලන්න මෙතන මේ කහ පාටින් highlight කරලා තියෙන්නේ පළවෙනි වාක්‍ය ඇතුලේ තමයි පළවෙනි එකට එන උණ උත්තරේ තියෙන්නේ. බලන්න අපි බැලුවා animal parts කියන කෑල්ල අල්ලගෙන ගියා. ඔන්න පළවෙනි වාක්‍යෙම animal parts තියෙනවා. ඒ පළවෙනි වාක්‍ය ඇතුලේ තමයි පළවෙනි එකට වුණ උත්තරේ තියෙන්නේ. අපි බලමු කීයද. සමහර මිනිස්සු හිතනවලු alcohol which include animal parts and සත්තුන්ගේ කොටස් තියෙන alcohol වලින් මොකද වෙන්නේ බලමු. Can cure diseases. රෝග සුව කරන්න පුළුවන්. Is a tradition from China. චීනේ tradition එක. Is a lucrative trade. ඒක අපි කියනවා නීති විරෝධී ට්‍රේඩ් එකක්. is more intoxicating. ගොඩක් විස සහිතයි කියලා කියනවා. මෙතන මේ lucrative trade කියන එක හොඳම උත්තරේ තමයි මේ මුදල් උපයන්න පුළුවන් කියන එක. මුදල් උපයන්න පුළුවන් බිස්නස් එකක්. මේකේ උත්තරේ තමයි A. ඇයි A කියන්නේ හේතුව ඔන්න බලමු අපි දින්න. A කියන්නේ හේතුව පොඩ්ඩක් බලමු. හරිද? This is the reason. බලන්න දැන් පළවෙනි අපි අල්ලගත්ත දැන් ඉස්සර මොකද කරන්නේ? ඡේදය කියවුවා, ප්‍රශ්නේ කියවුවා, කීවර්ඩ්ස් highlight කරා. ඊට පස්සේ අපි යනකොට අපිට පේනවා මේ පළවෙනි වාක්‍යය තමයි උත්තරේ තියෙන්නේ. Some drinkers in southern East Asia prefer to alcohol distilled animal parts. A trade stemming from the supposed curative powers the creatures provide. Ne? Powers the creatures provide. වචනය අල්ලගන්න. creatures කියන්නේ සත්වයෝ මිනිස්සු. මිනිස්සුන්ට අවශ්‍ය වෙන power එක දෙන කතාව. මොකද්ද මේ මිනිස්සුන්ට අවශ්‍ය වෙන power එක කියන්නේ?
ඇත්තටම ගත්තොත් disease වලින් වැළකෙන එක තමයි යාට අවශ්‍ය කරන පවය. බලන්න සිනොනිම් එකක් විදිහට නොකියා කියන දෙයක්. බලන්න B කියන එක is a tradition from China. එහෙම එකක් කියවෙනවද tradition එකක් කියලා? එතන tradition stemming from the support එහෙම අර. ඒ කියන්නේ මේක හොඳට මතක තියාගන්න මේකෙදී වචනෙන් අල්ලගන්න යන්න එපා. අර්ථයෙන් අල්ලගන්න. කීවර්ඩ් එක ගත්තට තනි වචනයක් තිබුණ පළියට උත්තරේ ගන්න යන්න එපා. අර්ථය ගන්න. එක්කෙනෙක් C කියලා කිව්වා නේද? තව එක්කෙනෙක් D කිව්වා. දැන් D කියන එක ඉන්ටොක්සිකේකින් කතාවක් මේ පළවෙනි වාක්‍ය කියවෙන්නෙම නැහැ. බලන්න හැම වෙලෙම should read between lines. අපි කියනවා ව්‍යංගාර්ථය තේරුම් ගන්න අවශ්‍යයි. අපි තව එකකට යමු බලන්න. ඒක පුළුවන් වෙයි. Alcohol that included snake and tiger bone. Snake and tiger කියවම අපිට යනවා එතෙන්ට ටක් ගාලා අපි කරන් සාමාන්‍යයෙන් snake මේ ටිකනේ අපේ කීවර්ඩ් වෙන්නේ. එතන මේකට කොහොමම කියවයිද මෙතන snake කියන එකයි මේ tiger මෙතන තියෙනවා. එහෙනම් මේ ටිකේ උත්තරේ තියෙනවා. බලන්න snake wine made by ඔහොම තියෙනවා. Alcohol that includes snake and tiger bones is illegal in China. ඒක illegal තමයි. අපි දැන් කතාවේදී දැක්ක. හැබැයි ඒක නෙමෙයි main point එක මෙතන. වැඩියම ගැළපෙන එක හොදන්න. is very expensive. එහෙම එකක් කියලා නෑ මේක. Medically unproven. එහෙම එකක් තියනව නේද? Neither of these has proven medically valid. Is a cruel practice. නරක ඒ කියන්නේ දරුණු වැඩක් කියලා. උත්තරේ හරි. C තමයි උත්තරේ. Very good. Congratulations. Everybody is correct. හරි නේද? එහෙනම් වැඩේ ටිකක් ගොඩ. සෙට් එකේම හරි ගියා. නේ?